නමස්කාර වේවා බුදුරුවනට සමදා බුදු හිමි සරණ යමි. නමස්කාර වේවා ධම්රුවනට සමදා සදහම් සරණ යමි. නමස්කාර වේවා සංඝරුවනට සමදා මහා සංඝ සරණ යමි. නමස්කාර වේවා තුනුරුවනට සමදා තිසරණ සරණ යමි. සාදු සාදු සාදු. අපිට මේ උතුම් ධර්මය කියලා දෙන අපගේ ගුරු දේවෝත්තම කල්යාණ මිත්‍ර පින්වත් ලොකු ස්වාමින් වහන්සේට අපගේ নমස්කාරය වේවා. සාදු සාදු සාදු. ශ්‍රද්ධාවන්ත පින්වත්නි, අතිශයින් කලාතුරකින් පහළ වෙන බුදුරජාණන් වහන්සේ නමකගේ ඒ උතුම් ශ්‍රී සද්ධර්මය තවත් බොහෝ දිනකට අහන්නට සලස්සනවා කියලා කියන්නේ ශ්‍රේෂ්ඨ අග්‍රගණ්‍ය වූ පිනක්. මේ පින්වත් පිරිස අද දවසේ ඒ ශ්‍රේෂ්ඨ පුණ්‍ය ධර්මයන් තමන්ගේ ජීවිතවලට එකතු කරගන්නවා. ඒ එකතු වෙන්නා වූ පුණ්‍ය ධර්මයන් යම් දවසක මේ පිරිසටත් මේ ජීවිතය අවබෝධ කරගන්නට, මේ සසර ගමන අවබෝධ කරගන්නට, මේ දුකින් මිදෙන්නට උපකාර කරගන්නවාමයි. පින්වත්නි, මේ ලෝකයේ පවතින යම් දෙයක් වේද මේ අපගේ ජීවිතය අවබෝධ කරගන්නවා කියන කාරණය, මේ ලෝකයේ පවතින දේ යථාර්ථයෙන් තේරුම් ගන්නවා කියන කාරණය ඉතාමත් අපහසු දෙයක්. මේ ලෝකෙට පහළ වෙච්ච බුදුරජාණන් වහන්සේලා තමන් විසින් අවබෝධ කරගෙන මේ ලෝකය අවබෝධ කර ගැනීම උදෙසා අන් සත්‍යයන්ට ඒ ධර්මය කියලා දුන්නා. මේ ලෝකයේ ඉපදෙන මේ සත්වයෝ දුකටපත් වෙමින් දීර්ඝ වූ සංසාර ගමනක් තුල ඉපදෙමින් මැරෙමින් ඒ ගමන් කරන ස්වභාවය ඒ බුදුරජාණන් වහන්සේලා විසින් පෙන්වා දුන්නේ. පින්වත්නි, ඒ යථා ස්වභාවය අවබෝධ කර ගැනීමට නොහැකියාව කියන කාරණය බුදුරජාණන් වහන්සේලා දේශනා කොට වදාලා අවිද්‍යාව කියන වචනයෙන්. පින්වත්නි, බුදුරජාණන් වහන්සේලා මේ අවිද්‍යාව මේ සංසාර ගමන තුළ මේ සත්‍යය තුළ පවතින මහා අන්ධකාරයක් විදිහට තමයි දැක්කේ. ඒ නිසාම මේ ලෝකයේ උපදින මේ සත්වයෝ මේ අවිද්‍යා අන්ධකාරය තුලම ඉපදිලා, ඒ අවිද්‍යා අන්ධකාරය තුලම ජීවත් වෙලා, ඒ අවිද්‍යා අන්ධකාරය තුලම මිය යන ස්වභාවයෙන් යුක්තයි. ආන්නේ කියන දුක් සහිත සසර ගමනේ අවබෝධයක් නැතිකම නිසා, තේරුමක් නැතිකම නිසා දුක් විඳින්න යන මේ සත්වයන්ට ඒ සසර ගමනේ මිදෙන්නට මාර්ගය කියලා දෙන්නේ බුදුරජාණන් වහන්සේලා. ආන්නේ කියන උතුම් ශ්‍රේෂ්ඨ ගාම්භීර ධර්මය මේ ඔබ අසන්නේ. ඒ නිසා මතක තියාගන්න පින්වත්නි, මේ ධර්මයේ ශ්‍රවණය කරනකොට මේ ධර්මයෙන් තමන්ගේ ජීවිතයට ගලපා ගන්නට යම් කාරණයක් ඇද්ද? ආන්නේ කියන කාරණේ තමන්ගේ ජීවිතයට ගලපා ගන්නවා කියන අදහස, ඒ සිතුවිල්ල තමන් තුළ තියාගෙන මේ ධර්මය අහන්න ඕනේ. ඒ හේතු කොටගෙන යම් දවසක මේ දීර්ඝ සංසාර ගමනෙන් අත් මිදෙන්නට, මේ දුක් සහිත සංසාර ගමනෙන් අත් මිදෙන්නට ඔබටත් ඒ උපකාර වෙනවාමයි. පින්වත්නි, අපගේ සිදුහත් බෝසතාණන් වහන්සේ ගිහිගෙයින් නික්මෙන කාලේ, ඒ යුගයේ ඒ ඉන්දියාවේ පැවතුනේ බ්‍රාහ්මණ සමාජයක්. ඒ බ්‍රාහ්මණ සමාජය තුළ විවිධ වූ මත 64ක් විතර තිබුණා. ඒ සමාජය තුළ හරි විශේෂ ලක්ෂණයක් දැක්කන්නට තිබුණා. ඒ තමයි පින්වත්නි, බොහෝ දිනෙක මේ දුක කෙලවර කරන්නට ඕනේ, මේකට විසඳුමක් ඕනේ කියලා විමුක්තියක් හොයාගෙන යන ස්වභාවයක් තිබුණා. විමුක්ති ගවේෂකයන්ගෙන් පිරුණු සමාජයක් එදා තිබුණේ. නමුත් පින්වත්නි, ඒ සමාජය තුළ, ඒ විමුක්ති ගවේෂකයන් තුළ අවුල් වියවුල් වෙලා පැටලිච්ච ස්වභාවයක් දැක්කා. විමුක්තියක් හොයාගන්නේ කොහෙන්ද කියන කාරණාව සම්බන්ධයෙන් ගැටළු සහගත තත්ත්වයක් තිබුණේ. එවැනි සමාජයක, එවැනි කාලයක
අපගේ සිදුහත් බෝසතාණන් වහන්සේ ගිහිගෙන් නික්මිලා ඒ ශ්‍රේෂ්ඨ වූ පරම වූ නිවන පිණිස මාර්ගය හොයාගත්තා. පින්වත්නි, අත්තකිලමතාන යෝගය, කාම සුකල්ලිකාන යෝගය කියන මේ ප්‍රධාන අන්ත දෙකට බර වෙලා ඒ යුගයේ ඒ කාලේ සත්‍ය සොයාගෙන විමුක්තිය සොයාගෙන ගියපු මිනිස්සු අතරමං වෙලා ඉද්දී බුදුරජාණන් වහන්සේ මධ්‍යම ප්‍රතිපදාවක් අනුගමනය කරලා ඒ උතුම් වූ අරහත්ත්වයට පත් වෙලා සම්මා සම්බුද්ධත්වයට පත් වුණා. ආන්නේ උත්තමයන් වහන්සේ අපගේ ශාස්ත්‍රුන් වහන්සේ කියලා අපි සරණ ගියා. පින්වත්නි, ඔය ඉන්දියාවේ අතීතයේ ඉඳලම මහා කාන්තාර හරහා ගැල් කණ්ඩායම් ගමන් කරනවා. ඒ ගැල් කණ්ඩායම් වල ඉදිරියෙන් යන ගැලේ එක් පුරුෂයෙක් ඉන්නවා. ඒ පුරුෂයා තමයි පිටුපසින් එන සියලු ගැල් වලට මඟ පෙන්වන්නේ. මාර්ගය කියන්නේ දහවල් කාලේත් රාත්‍රී කාලේ දෙකේම ගමන් කරන මේ ගැල් ඇතැම් විට රාත්‍රී කාලේ අහසේ තරු දිහා බලාගෙන තමයි මාර්ගය ගමන් කරන්නේ. ඒ ගැල් කණ්ඩායමට එන සෑම උපද්‍රවයකින්ම බේරගෙන නිවැරදි මාර්ගයේ ගමන් කරවන්නට ඒ ගැල් කණ්ඩායමේ නායකයාට වගකීමක් තියෙනවා. ඒ සියලු ගැල්, ඒ සියලු ගව මහිෂාදීන් ආරක්ෂා කරගෙන නිරුපද්‍රිතව ඒ කාන්තාර මාර්ගයෙන් නිතර කරන ඒ පුරුෂයාට කියනවා, ඒ නායකයාට කියනවා ශාස්ත්‍රූ කියන නම. පින්වත්නි, මේ දීර්ඝ සංසාර ගමනේ, මේ දුක් සහිත සසර ගමනේ ගිලිමින් දුක් විඳිමින් යන මේ සත්වයා ඒ සසර ගමනින් මුදවනවා කියන අර්ථයෙන්, නිරුපද්‍රිත වේ සංසාර ගමනින් මිදෙන්නට මාර්ගය කියලා දුන්න උත්තමයා කියන අර්ථයෙන් අපි අපගේ භාග්‍යවතුන් වහන්සේට අපගේ ශාස්ත්‍රුන් වහන්සේ කියලා හඳුන්වනවා. ඒ උත්තම මාර්ගය කියලා දුන්න, ඒ ඒකායන වූ මාර්ගය කියලා දුන්න ඒ ශ්‍රේෂ්ඨ උත්තමයා අපගේ භාග්‍යවත් වූ අපගේ ශාස්ත්‍රුන් වහන්සේ. පින්වත්නි, අපගේ බුදුරජාණන් වහන්සේ කොසබෑ නුවර දවස් වැඩ ඉන්නකොට ඒ කොසබෑ නුවර ඇක්ටේරියා වනේ වේලිලා වැටිලා තිබුණ ඇක්ටේරියා කොළ ස්වල්පයක් තමන්ගේ ශ්‍රී හස්තයට ගත්තා. භික්ෂුන් වහන්සේලාගෙන් භාග්‍යවතුන් වහන්සේ විමසුවා, මහණෙනි, ඊතා වැඩි කුමක්ද? මා විසින් අතට ගන්නා ලද මේ ස්වල්ප වූ ඇක්ටේරියා කොළද, එහෙමත් නැත්නම් මේ ඇක්ටේරියා වනේ ගස්වල ඇති යම්තා කොළද කියලා. අන්න ඒ වෙලාවේ පින්වත්නි, ඒ භික්ෂුන් වහන්සේලා පිළිතුරු දෙනවා, භාග්‍යවතුන් වහන්සේ විසින් අතින් ගත්ත කොළ ස්වල්පය ඊටමත් ස්වල්පයක්. මේ ඇක්ටේරියා වනේ තියෙන සමස්ත ගස්වල තියෙන කොළ ප්‍රමාණය බොහෝයි. පින්වත්නි, ආන් ඒ වෙලාවේ බුදුරජාණන් වහන්සේ මෙන්න මේ දේ වදාලා, පින්වත් මහණෙනි, මා විසින් මේ විශිෂ්ට වූ නුවණින් අවබෝධ කොට නොපවසන ලද යමක් ඇද්ද? එයමයි බොහෝ. පවසන ලද්දේ ඊටමත් ස්වල්පයයි. විශිෂ්ට නුවණින් අවබෝධ කරගෙන නොපවසන ලද යමක් ඇද්ද? එයයි බොහෝ. පවසන ලද්දේ ඊට ස්වල්පයයි කියලා බුදුරජාණන් වහන්සේ වදාළේ. පින්වත්නි, බුදුරජාණන් වහන්සේ නමක් තමන්ගේ ජීවිත කාලය තුල අවබෝධ කරගත්තා වූ ඒ අවබෝධය කොතරම්ද කියලා අපිට යම් කිසි විදියකට හිතා ගන්නට පුළුවන් මේ බුදුරජාණන් වහන්සේ වදාළ දෙයින්. මහා වනාන්තරයේ ගස්වල තියෙන සියලු කොළ සංසන්දනය කරපුවාම තමන්ගේ ශ්‍රී හස්තයට ගත්තේ කොළ ස්වල්පයත් එක්ක. දේශනා කොට වදාළේ තමන්ගේ ශ්‍රී හස්තයට ගත්තේ කොළ ස්වල්පේ නම් බුදුරජාණන් වහන්සේගේ අවබෝධය කොතරම්ද? ඒ මහා වනාන්තරයේ සියලු ගස්වල පවතින කොළ හා සමානයි. පින්වත්නි, බුදුරජාණන් වහන්සේලා දේශනා කරලා තියෙන්නේම, දේශනා කරන්නේම මේ දුක් සහිත සංසාර ගමනේ මේ සත්වයාට ඈතර වෙන්නට යම් කාරණයක් ඇද්ද? ඒ උදෙසා පවතින යම් සාධකයක් ඇද්ද? ඒ උදෙසා අවශ්‍ය මඟ පෙන්වීමක් ඇද්ද? ඊට අදාළ ඒ උතුම් ධර්මයේ පමණයි. අපගේ බුදුරජාණන් වහන්සේ 45 වසරක් පුරාවටම පින්වත්නි, ඒ දේශනා කොට වදාළ යම් ඒ බුදුමුවින් නිකුත් වුණාද යම් වචනයක්, ඒ සෑම වචනයක්ම අපි ශ්‍රී සද්ධර්මය කියලා සලකනවා. ඒ සෑම වචනයක් තුළම, සෑම අකුරක් තුළම පින්වත්නි ගැඹුණේ අන්තර්ගත වුණේ උතුම් නිවන. ඒ සෑම වචනයක්, ඒ සෑම අර්ථයක් තුළම, ඒ වචනයක් තුළම නිවන පිණිස පවතින දේ, නිවන පිණිස පවතින සාධකයක්, නිවන පිණිස පවතිනම දෙයක් පමණක් දේශනා කොට වදාලා. ඒ අර්ථයෙන් යුක්ත, නිවන් මඟට මුල් වෙන, අවබෝධයෙන් කලකිරීම පිණිස හේතු වෙන ධර්මයක් දේශනා කළේ. විරාගය පිණිස පවතින, නිරෝධය පිණිස පවතින, ඒ වගේම මේ සත්වයාගේ සංසිඳීම පිණිස පවතින ධර්මයක් බුදුරජාණන් වහන්සේ දේශනා කළේ.
විශිෂ්ට වූ ඥානය ඇති කර ගැනීම පිණිස පින්වත්නි ධර්මය. අවබෝධය පිණිස පවතින ධර්මයක් පමණයි මේ බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළේ. සත්තානං විසුද්ධියා ශෝක පරිද්දවාණං සමතික්කමාය. පින්වත්නි මේ සත්වයාගේ මේ දුක් සහිත සසරේ ගමන් කරන පිරිසිදු බව උදෙසා ඒ සත්වයාගේ ශෝක වැළපීම් ඉක්මවා යාම පිණිස මේ උතුම් ශ්‍රී සද්ධර්මයේ දේශනා කළා. ඒ සත්වයාගේ කායික මානසික දුක් දුම්නස් නැති කිරීම පිණිස දුක්ඛ දෝමනස්සානං අත්තංගමාය. මේ ජීවිතය අවබෝධ කර ගැනීම උදෙසා ඒ වගේම මේ නිවන සාක්ෂාත් කර ගැනීම උදෙසාමයි මේ උතුම් ශ්‍රී සද්ධර්මයේ දේශනා කළේ. ඒ නිසායි පින්වත්නි මේ උතුම් ශ්‍රී සද්ධර්මයේ ප්‍රඥාවන්ත කෙනාට පමණයි. පඤ්ඤාවන්තස්සයන් ධම්මෝ. ප්‍රඥාවන්ත කෙනා මේ ගැඹීර මේ ධර්මය අවබෝධ කර ගන්නවා. හේතුව පින්වත්නි මේ ශ්‍රී සද්ධර්මයේ ගැඹීරයි කියලා කියන්නෙම අවබෝධ කර ගැනීමට ලේසි නෑ. අවබෝධ කර ගැනීම පිණිස ලේසි නෑ. පින්වත්නි බුදුරජාණන් වහන්සේ දුක හට ගැනීම, දුක නිරුද්ධ වීම, දුක නිරුද්ධ කිරීමේ මාර්ගය කියන මේ ආර්ය සත්‍ය හතර දේශනා කොට වදාලා. මේ ලෝකයට කලාතුරකින් පහළ වෙන බුදුරජාණන් වහන්සේ නමක් පමණක්ම දේශනා කරන ඒ උතුම් ශ්‍රී සද්ධර්මයේ අපිට අහන්නට ලැබුණා. පින්වත්නි බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාලා මේ රූපය, වේදනාව, සංඥා, සංස්කාර, විඥාන කියන මේ ස්කන්ධ පහ, මේ උපාදානය වෙන ස්කන්ධ පහ මේ සත්‍යයන්ගේ සසර ගමන තුළ දුක කියලා හඳුන්වන්නට පුළුවන්. මේ සත්‍යය තුළ මේ කෙරෙහි පවතිනවාද යම් තෘෂ්ණාවක්, ඇලීමක්, නැවතත් භවයක් සකස් කරන, ඒ කෙරෙහි ආශාවෙන් ඇලෙන ස්වභාවයෙන් යුක්ත, ඒ වගේම උපනූපන් තැන්නේ මේ සතුටින් පිළිගන්න ස්වභාවයෙන් යුක්ත ඒ තෘෂ්ණාව හේතු කොටගෙන මේ දුක හටගන්නවා කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාලා. කාම තණ්හා, භව තණ්හා, විභව තණ්හා වශයෙන් බුදුරජාණන් වහන්සේ පෙන්වා දුන්නා. ඒ පින්වත්නි බුදුරජාණන් වහන්සේ විසින් පෙන්වා දුන්න දෙවෙනි ආර්ය සත්‍ය දුක හට ගැනීම. පින්වත්නි මේ කියන තෘෂ්ණාව ආකාර තුنين කාම තණ්හා, භව තණ්හා, විභව තණ්හා කියන මේ ආකාර තුنين යුක්ත තෘෂ්ණාව යම් කෙනෙක් ඉතුරු නැතිවම නිරුද්ධ කරනවා නම්, නොයල්මෙන් නිරුද්ධ වීමක් සිදු වෙනවා නම්, ඒ අත්හැරලා දැමීමක් සිද්ධ වෙනවා නම්, දුරු කිරීමක්, ඒ නිදහස් වීමක් සිද්ධ වෙනවා නම්, ආන්නේ දුක නිරුද්ධ වීම. පින්වත්නි එය තුන්වෙනි ආර්ය සත්‍ය. දුක නිරුද්ධ කරන මාර්ගය බුදුරජාණන් වහන්සේ විසින් පෙන්වා දුන්නා පින්වත්නි. ඒ ඔබ අහලා තියෙනවා ආර්ය අෂ්ටාංගික මාර්ගය, අංග 8කින් යුක්ත ආර්ය මාර්ගය. පින්වත්නි මේ ලෝකයේ දෙවියන් බමුණු සහිත මේ ලෝකයේ කිසිම කෙනෙකුට වෙනස් කරන්නට බැරි මේ ආර්ය සත්‍ය බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළේ මේ දුක් සහිත සංසාරයෙන් මේ සත්‍යයට ඈතර වෙන්නට පවතින ඒ කායන මාර්ගය පෙන්වා දෙමින්. පින්වත්නි බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාලා මේ ආර්ය සත්‍ය නොදන්නවා කියන කාරණය මේ ලෝක සත්වයා මේ දුක් සහිත සංසාර ගමනේ ගමන් කරන්නට හේතු වෙන මේ ආර්ය සත්‍ය නොදැනීම මේ මහානුභාව සම්පන්න ඉරත් සඳත් ඒ දෙදෙනාගේ ආලෝකය පවා නොවැටෙන ලෝකාන්තරික නිරයේ පවතිනවාද යම් ඝන අන්ධකාරයක්, තියුණු වූ අන්ධකාරයක්. ආන්නේ කියන ඝන තියුණු අන්ධකාරයට වඩා අතිශයින් ගැඹුරු භයානක බිහිසුණු අන්ධකාරයක් මේ ආර්ය සත්‍ය නොදන්නා මේ සසරේ ගමන් කරන සත්‍යය තුළ පවතිනවා කියලා බුදුරජාණන් වහන්සේ වදාලා. යම් කෙනෙක් පින්වත්නි මේ චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ නොකොට මේ කියන දුක කෙලවර කරනවා, මේ කියන දුක අවසන් කරනවා කියලා හිතනවා නම්, පවසනවා නම් ඒක සිදුවිය නොහැකි දෙයක් කියලා බුදුරජාණන් වහන්සේ වදාලා. බුදුරජාණන් වහන්සේ ඒකට උදාහරණයක් දැක්වුවා. යම් කෙනෙක් පින්වත්නි සලල පත්‍රයකින්, එහෙම නැත්නම් නෙල්ලි පත්‍රයකින්, එහෙම නැත්නම් පතොක් පත්‍රයකින් ගොට්ටක් ගහගෙන ඒ ගොට්ටට වතුර දාගෙන යනවා, එහෙම නැත්නම් ඒ ගොට්ටට ඉදුණු තලගෙඩියක් දාගෙන යනවා කියලා කියනවා නම් ඒක සිදු කරන්නට නොහැකි දෙයක්. ඒක සිදු කරන්නට නොහැකි දෙයක්. අන්න ඒ වගේ යම් කෙනෙක් කියනවා නම් පින්වත්නි මේ කියන චතුරාර්ය සත්‍ය ධර්මය ඒ ආකාරයෙන්ම අවබෝධ කරගන්නේ නැතුව මේ දුක කෙලවර කරනවා කියලා ඒක විය නොහැකි දෙයක්. පින්වත්නි මේ ලෝකයේ මේ ආර්ය සත්‍ය අවබෝධ නොවීම නිසාම මේ සත්වයා මේක දුක පිණිස පවතිනවා කියලා ඒ හැටියෙම මේ දේ අවබෝධ කරන්නේ නැහැ.
මේක දුක හට ගැනීම පිණිස පවතින කාරණයක් කියලා අවබෝධ කරගන්නේ නැහැ. පින්වත් මේ ලෝකේ ඒ ආර්ය සත්‍ය අවබෝධ නොවීම නිසාම මේ සත්වයා දුකයයි ඒ වූ සැටියම අවබෝධ නොකරන නිසා මේ දුක හට ගැනීම කියන කාරණේ ඒ ආකාරයෙන්ම අවබෝධ කරගන්නේ නැති නිසා මේ දුක නිරුද්ධ වීම කියන කාරණය අවබෝධ කරගන්නේ නැති නිසා මේක දුක නිරුද්ධ වීමේ ප්‍රතිපදාව කියලා ඒ ආකාරයෙන්ම තේරුම් ගන්න අවබෝධ කරගන්නේ නැති නිසා ඒ කියන්නේ මේ චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ නොවීම නිසා පින්වත් මේ සසරේ නැවත නැවත ඉපදීම පිණිස පවතින ජරාවට පත්වීම පිණිස පවතින යම් සංස්කාරයක් පවතිනවාද මරණය පිණිස ශෝක වැළපීම් දුක් දුම්නස් කෙරෙහි පවතින යම් සංස්කාරයක් පවතිනවාද ආන්නේ කියන සංස්කාරයන් බොහෝම සතුටින් අල්ලා ගන්නවා රාගය ද්වේෂය මෝහය මූලික කරගෙන තමන්ගේ සිත කය වචනය තුලින් කර්ම රැස් කරනවා පින්වත් මේ නිසා මේ සත්වයෝ මේ ජීවිතය තුළ ඉපදීම කියන අර බුදුරජාන් වහන්සේ පෙර සඳහන් කළ ඒ ඉපදීම කියන මහා ඝන අන්ධකාරයට වැටෙනවා. නැවත නැවතත් වැටෙනවා. ජරාවට පත්වීම කියන මහා ඝන අන්ධකාරයට වැටෙනවා. මරණයට පත්වීම, ශෝක වැළපීම් දුක් දුම්නස් වලට පත්වීම කියන ඒ මහා ඝන අන්ධකාරයට මේ සත්වයෝ නැවත නැවතත් වැටෙනවා. හේතුව මේ චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගන්නේ නැතිකම. පින්වත්නි බුදුරජාන් වහන්සේ දේශනා කොට වදාලා මේ සත්වය දුකින් නිදහස් වීමක් නම් නොවන්නේ කියලා. දුකින් නිදහස් වීමක් නම් නොවන්නේ කියලා. පින්වත්නි මේ කියන සත්වයන්ගේ මේ ඔබ මා ඇතුළත් මේ සසර ගමන් කරන මේ සත්වයෝ මේ සංසාරයේ පුරාම ඉපදෙමින් මැරෙමින් ගමන් කරන්නේ යම් ආකාරයකින්ද මේ සසර පුරා සැරිසරන්නේ යම් ආකාරයකින්ද බුදුරජාන් වහන්සේ වදාලා අහසට විසිකරන ලද දණ්ඩක් වගේ. ඒ අහසට විසිකරන ලද දණ්ඩ පින්වත්නි වරක පොළොවට වැටෙනවායි මුල කොටස බිම පතිත වෙන විදියට. තවත් වරකෙහි බිම වඩින්නට පුළුවන් එහි අග කොටස බිම පතිත වෙන විදියට. තවත් වරක පින්වත්නි ඒ දණ්ඩ වැටෙන්නට පුළුවන් එහි මැද කොටස බිම ස්පර්ශ වෙන විදියට. මෙන්න මේ විදියට පින්වත්නි ඔබ මා ඇතුළු මේ සංසාරේ ගමන් කරන මේ සත්වයෝ වරක මෙලොවින් එලොවටත් වරක එලොවින් මෙලොවටත් ගමන් කරමින් ඉන්නවා. ඒ තියෙන භයාංකාර බව ඔබටත් මට තේරෙන්නේ නැත්නම් මේ සසරින් අත් මිදෙන්නට ඔබට අවශ්‍යතාවයක් දැනෙන්නේ නැහැ. පින්වත්නි බුදුරජාන් වහන්සේ දේශනා කොට වදාළේ මේ බඹලව ඉපදිච්ච අප්‍රමාණ සැප විඳින ඒ බ්‍රහ්මයා පවා නැවත දුක් සහිත තිරිසන් ලෝකෙ උපදින්නට පුළුවන්. මනුෂ්‍ය ලෝකයේ ජීවත් වෙලා ඉන්න ඔබ ඔය කය බිඳී මරණින් මත්තේ പ്രേත ලෝකෙ උපදින්නට පුළුවන්නේ. නැවත නැවතත් සතර අපායේ උපදින්නට අවස්ථාව තියෙනවනේ. ගිනිදැල් නැගින සතර අපාය ගිනිදැල් නැගින නිරයේ දොරවල් තාම අපිට වැහිලා නැහැ. පින්වත්නි പ്രേත ලෝකයේ ඉපදිච්ච ඒ සත්වයා අප්‍රමාණ දුක් විඳිනවා. නැවත නැවතත් പ്രേත ලෝකෙ උපදිනවා. දෙවියන් අතර ඉපදිලා දීර්ඝ ආයුෂ ලැබුවේ දෙවියා ඒ සැප විඳලා ඒ රැස් කරගත්තු පින් අහවර වුණාම අවසන් වුණාම නැවතත් මේ දුක් සහිත සංසාරේ പ്രേත ජීවිත ලබනවා. නැවතත් තිරිසන් ජීවිත ලබනවා. ඒකයි බුදුරජාණන් වහන්සේලා දේශනා කොට වදාළේ මේ සංසාර ගමන අතිශයින් භයානකයි බිහිසුණුයි. නැවත නැවත දුකට වැටෙනවා. සතර අපායන් මහගෙදර වගේ. ඔබටත් මටත් පින්වත්නි ඒ මහා නිරයේ ගිනිදැල් හොඳට හොරුයි. ඒ මහා නිරයේ දොරගුළු හොඳට අපි දන්නවා. ඒ මහා නිරයේ අස්සක් මුල්ලක් නෑරම ඔබ අප දුවලා තියෙනවා මේ සංසාරේ. නමුත් අපිට මතක නෑ. പ്രേත ලෝකයේ අප්‍රමාණ දුක් විඳලා තියෙනවා. එවැනි දුක් විඳලා සසරේ කොහෙදෝ කරපු පිනකට මනුෂ්‍ය ජීවිතයක් අපිට ලැබුණා. පෙර ජීවිතවල ඒ විඳපු දුක් අපිට මතක නම් පින්වත්නි. මේ මනුෂ්‍ය ජීවිතේ වටිනාකම අපිට තව තවත් තේරෙනවා. බුදුරජාන් වහන්සේ දේශනා කොට වදාළේ ඒකයි. මේ මනුෂ්‍ය ජීවිතයක් ලබනවා කියන එක අතිශයින් දුර්ලභ දෙයක්. මනුෂ්‍ය ජීවිතයක් ලබනවා කියන කාරණේ ලේසියෙන් ලැබෙන දෙයක් නොවේ.
ලේසින් සිදුවෙන දෙයක්ුත් නොවේ. පින්වත්නි, බුදුරජාන් වහන්සේ දේශනා කොට වදාලා මේ මහා කැළඹිලි සහිත සාගරයට යම් පුරුෂයෙක් විසි කරනවා වියදණ්ඩක්. ඒ වියදණ්ඩ ඔය සාගරයේ සුළඟත් එක්ක රැල්ලත් එක්ක පාවි තිබෙනකොට ඒ මහා සාගරයෙන් ගැඹුරේ පතුලේ ඉඳලා අවුරුදු 100කට වරක් මතුපිටට පැමිණෙන කැස්බෑවෙක් ඒ දිය මතුපිටට පැමිණෙනවා ඔය සාගරයේ යම් තැනකින්. ආන්නේ කියන කැස්බෑවා යම් මොහොතකද යම් තැනකින් ඒ දියෙන් උඩට තමන්ගේ හිස ඔසවන්නේ. ආන්නේ කියන මොහොතේ ඒ කියන තැන අර කියන වියගහ, ඒ වියගහේ සිදුර අහසට හිටින විදිහට නැවතිලා තියෙනවා. ඒ ෂණයක ඒ සුළු මොහොතක. ඒ මොහොතේදී අර කැස්බෑවගේ හිසේ විය සිදුරින් ඉහළට එසවෙනවා. අහස දකිනවා. ඒ සිදුවීම සිදුවෙන්නට තියෙන සම්භාවිතාවය බුදුරජාන් වහන්සේ භික්ෂුන් වහන්සේලාගෙන් විමසනවා. බුදුරජාන් වහන්සේට භික්ෂුන් වහන්සේලා පිළිතුරු දෙනවා, භාග්‍යවතුන් වහන්සේ එනම් ඉතාමත් කලාතුරකින් විය හැකි දෙයක්. පින්වත්නි, බුදුරජාන් වහන්සේ අන්නේ වෙලාවේ වදාලා, පින්වත් මහණෙනි, මේ කියන සිදුවීම බොහෝම ඉක්මනින්වත් වෙන්නට පුළුවන්. නමුත් නිරේ උපතලද සත්වයෙක් නැවතත් මනුෂ්‍ය ජීවිතයක් ලබනවා කියන කාරණය ඊටත් වඩා අතිශයින්ම දුර්ලභයි. පින්වත්නි, අපි මේ මනුෂ්‍ය ජීවිතයක් අපිට මේ ලැබිලා තියෙනවා. මේ මනුෂ්‍ය ජීවිතේ වටිනාකම අපිට තේරෙන්නේ නැහැ. මේ මනුෂ්‍ය ජීවිතේ වටිනාකම අපිට තේරෙන්නේ නැහැ. අතිශයින්ම දුර්ලභව ලැබිච්ච මනුෂ්‍ය ජීවිතයක් මේ අපි ගෙවන්නේ. අපි මේ ගෙවන සෑම දවසක්ම, මේ ගෙවන සෑම තප්පරයක්ම අතිශයින් දුර්ලභව ලැබිච්ච තප්පර, අතිශයින් දුර්ලභව ලැබිච්ච පැය, අතිශයින් දුර්ලභව ලැබිච්ච දවස්. ආයි මේ පැය දවස් අපිට ලැබෙයි කියලා හිතන්නට බෑ මේ විදිහට. ඒ නිසාමයි බුදුරජාන් වහන්සේලා නිරන්තරයෙන්ම දේශනා කරේ මේ ලැබිච්ච මනුෂ්‍ය ජීවිතෙන් ප්‍රයෝජනෙ ගන්නට, මේ දුක් සහිත සංසාර ගමනෙන් ඈතර වෙන්නට වීරිය කරන්න, උත්සාහ කරන්න. ලබන්නේ යම් මොහොතකද පිනක් රැස් කරගන්නට, පින් රැස් කරගන්න. දන්පැන් දෙන්න. මේ දුක් සහිත සසර ගමනෙන් ඈතර වෙන ඒ උතුම් මාර්ගය දේශනා කොට බුදුරජාන් වහන්සේලා උත්සාහ කළේ මේ දුක් සහිත සසරින් ඒ සත්වයා ඈතර කරවන්නට. පින්වත්නි, ඔබට හිතන්නට කාරණයක් කියන්න. මේ ජීවිතය ඔබට ලැබුණා හොඳින් හසුරවන්නට පුළුවන් අතපය. මේ ජීවිතයේදී ඔබට ලැබුණා පින්වත්නි හොඳින් කතා කරන්නට පුළුවන් කටක්, දිවක්, හොඳින් හසුරවන්නට පුළුවන් දිවක්. ඔබට හොඳ කයක් ලැබුණා සුවසේ ජීවත් වෙන්නට පුළුවන් වෙන විදිහට. නමුත් පින්වත්නි, ඔබ හිතන්න දුර්ලභව ලැබිච්ච මේ මනුෂ්‍ය ජීවිතයේ ඔබේ උපදින දවසේ තවත් මේ ලෝකයේ කී දෙනෙක් නම් දරුවෝ උපදින්නට ඇද්ද? ඒ ඉපදිච්ච දරුවන්ට, ඒ ඉපදිච්ච දරුවන්ගෙන් කී දෙනෙකුට අතපය නැතුව උපදින්නට ඇද්ද? කතා කරන්නට නොහැකිව ගොළු වෙලා උපදින්නට ඇද්ද? අංග විකල වෙලා උපදින්නට ඇද්ද? ඒ අතරින් පින්වත්නි, ඔබ හොඳින් අතපය තියෙන කෙනෙක් වෙන්නට ඕන. හොඳින් ඔබට කතා කරන්නට පුළුවන්කම ඇති. හොඳින් තමන්ගේ කය හසුරවා ගන්නට හැකියාව ඔබට ඇති. මව් කුසේදී පැවතුණු සාධක සමානයි නම් පින්වත්නි, කෙනෙකුට එවැනි යහපත් ශරීරයක් ලබන්නට නොහැකි වෙන්නත්, ඔබට යහපත් ලෙස ඒ අංගපසංග ලැබෙන්නටත් හේතුව මේ සසරේ කරගත්තා වූ පින. ඒ පිනින් ලැබුණු අතපය, ඒ පිනින් ලැබුණු කය ඔබ මේ ජීවිතයේ හැසිරෙව්වේ කුමන කාරණයක් සඳහාද කියලා ඔබ හිතන්න ඕනේ. දුර්ලභව ලැබුණු මනුෂ්‍ය ජීවිතය ඔබ භාවිතා කළේ කුමක් සඳහාද? යම් හේකින් පින්වත්නි, ඔබ මේ ජීවිතයේ ඔබට ලැබුණු ඔය අත තමන්ගේ පියාට, තමන්ගේ මවට හිරිහැරය පිණිස එස්සුවා නම්, ඉස්සුවා නම්, තවත් කෙනෙකුට අවහිර වෙන පරිදි, තවත් කෙනෙකුට පීඩා වෙන පරිදි තමන්ගේ ජීවිතය, තමන්ගේ කය පරිහරණය කළා නම්, ඔබ වැරදි කාම සේවනය කළා නම්, ඔබ සොරකමේ යෙදුණා නම්, ඒ උදෙසා පාවිච්චි කරපු අත ඔබ සිතනවාද නිරුපද්‍රිතව නැවතත් ඊගාව ජීවිතේ ලැබෙයි කියලා? සසරේ කරගත්තු පිනකට ලැබිච්ච මේ මනුෂ්‍ය ජීවිතේ
සසරේ පිනකට ලැබුණු ඔබට අතපය භාවිතා කරලා ඔබ රැස් කළේ අකුසලයක් නම් පිනෙන් පින හේතු කොටගෙන ලැබුණු යම් දෙයක් වේද ඒ දේ පවක් හේතු කොටගෙන ලැබෙන්න හේතුවක් නැහැ පින්වත්නි. ඔබ අපේක්ෂා කරන්නට එපා මේ ජීවිතයේදී ඔය ලැබිලා තියෙන අතපය නිරුපද්‍රිතව ඊගාව ජීවිතේත් ඔබට ඒ ආකාරයෙන්ම ලැබෙයි කියලා. ඔබ රැස් කළේ එයින් පවුනා. ඒ නිසා බුදුරජාන් වහන්සේලා නිරන්තරයෙන්ම දේශනා කොට වදාළේ පින්වත්නි මේ මනුෂ්‍ය ජීවිතය තුළ තමන්ගේ සිත කය වචනය සංවර කරගන්න. තමන්ගේ මේ මනුෂ්‍ය ජීවිතය තුළ පාප කර්ම රැස් කරගන්නට එපා. රැස් කරගත්තා නම් යම් කර්මයක් ඒ විපාක පිණිස පවතිනවාමයි. මේක දුර්ලභව ලැබිච්ච මනුෂ්‍ය ජීවිතයක් පින්වත්නි. ඒකයි බුදුරජාන් වහන්සේලා නිරන්තරයෙන්ම දේශනා කළේ. ඒ ජීවිතය ආරක්ෂා කරගන්නට සසරේ ගැලවීම පිණිස මේ ජීවිතය තුළ මේ මනුෂ්‍ය ජීවිතේ භාවිතා කරන්නට එයින් ප්‍රයෝජන ගන්නට කියලා. මේ නිසා පින්වත්නි බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාලා යම් කෙනෙක් මේ දුක හට ගැනීම දුක නිරුද්ධ වීම දුක නිරුද්ධ වෙන ප්‍රතිපදාව දුක නිරුද්ධ වෙන මාර්ගය කියන මේ චතුරාර්ය සත්‍ය ධර්මය යම් කෙනෙක් දන්නවාද ආන්නේකින් ඒ දන්න කෙනා තුළ මේ චතුරාර්ය සත්‍ය ධර්මයේ දකින්න කෙනා තුළ මේ සසරේ දුකට හේතු වෙන මේ සසරට හේතු වෙන ආශ්‍රවයන් ඡය වීම සිදු වෙනවා. මේ ආර්ය සත්‍ය දන්නේ නැති කෙනා තුළ මේ ආශ්‍රවයන් ඡය වීමක් සිදු වෙන්නේ නැහැ. පින්වත්නි යම් කෙනෙක් මේ ජීවිතය තුළ මේ චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරනවද මේ ජීවිතය තුළ යම් කෙනෙක් සෝතාපන්න ඵලයට පත් වෙනවාද අන්න ඒ කියන කෙනා මේ දීර්ඝ සංසාර ගමනේ අප්‍රමාණව විඳින්නට තියෙන දුක කෙලවර කරනවා. ඒ යම් ආකාරයකින්ද බුදුරජාන් වහන්සේ දේශනා කරන පින්වත්නි සිනේරු පර්වත රාජයා ළඟ මුං ඇටතරමේ ගල් කැට 7ක් තියෙනවා. ඒ ගල් කැට 7 ඉතිරි වෙනසේ ඒ මහා සිනේරු පර්වත රාජයාම ඡය වෙලා යනවා. එතකොට ඉතුරු වෙන්නේ අර මුං ඇට 7ක් තරමේ ගල් කැට 7ක්. පින්වත්නි එතකොට ඒ සිනේරු පර්වත රාජයාගේ ගෙවිලා ගිය කොටස ඡය වෙලා ගිය කොටස අර මුං ඇට 7 තරමේ ගල් කැට 7ත් එක්ක සංසන්දනය කරනකොට ඒ ඡය වෙලා ගියපු කොටස ඒ සෝතාපන්න වූ ඒ ආර්ය ශ්‍රාවකයාගේ ඉදිරියේදී ගෙවන්නට තිබිලා එහෙත් ඒවා අහෝසි වෙලා ගියේ. මහා දුකට සමානයි. ඒ සෝතාපන්න වූ කෙනාගේ ජීවිතයේ තවදුරටත් ගෙවන්නට තියෙන්නේ අර පුංචි ගල් කැට 7 මුං ඇට තරමේ ගල් කැට 7 තරම් කුඩා වූ දුකක්. ඒ සෝතාපන්න වූ ආර්ය ශ්‍රාවකයා උපරිම ජීවිත 7ක් ඇතුළත මේ සසරේ දුක නිමා කරනවා. පින්වත්නි ඒකයි මේ ජීවිතය තුළ යම් කෙනෙක් මේ ශ්‍රී සද්ධර්මය අවබෝධ කරගන්නවද එයයි පරම ලාභය. එයමයි පරම ලාභය. බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාලා පින්වත්නි යම් කෙනෙක් යම් පිරිසකට අනුකම්පා කරනවා නම් සමාදන් කරවිය යුත්තේ ඒ පිරිස සමාදන් පිහිටවිය යුත්තේ ඒ පිරිස මේ ආර්ය සත්‍ය අවබෝධ කර ගැනීම උදෙසාමයි. ඒ නිසා පින්වත්නි මේ සසර ගමනින් අත් මිදෙන්නට බුදුරජාණන් වහන්සේ විසින් දේශනා කොට වදාළ මේ ශ්‍රී සද්ධර්මය තුලින් ඒ ඒකායන මාර්ගය තුලින් අපිට හැකියාවක් තිබෙනවා. ඒ උදෙසා අපි තුල වීරියක් තියෙන්නට ඕනි. ඒ සසර ගමන පිළිබඳව අපි තුල බියක් ඒ සසර ගමනේ භයංකාර බවක් අපි අවබෝධ කරගන්නට ඕනේ, තේරුම් ගන්නට ඕනේ. ඒ වූ කල මේ ජීවිතය තුළ අපි බොහොම පරිස්සමින් ජීවත් වෙවි. ඔබ සිහි කරන්නට ඕන නිරන්තරයෙන්ම මේ දීර්ඝ සංසාර ගමනක ගමන් කරන මම අතිශයින් කලාතුරකින් දුර්ලභව ලැබිච්ච මනුෂ්‍ය ජීවිතයක් මේ ගෙවන්නේ. මේ ජීවිතය තුළ මගේ සිත කය වචනේ සංවර කරගන්නට ඕනේ. එසේ නොවුණු කල මේ භයංකාර වූ සංසාර ගමනේ අප්‍රමාණ දුක් විඳින ජීවිත ඕනතරම් මට ලබන්නට පුළුවන්. අප්‍රමාණ දුකක් මට විඳින්නට වෙනවා.
ඒ නිසා බුදුරජාණන් වහන්සේ විසින් දේශනා කොට වදාළ මේ ශ්‍රී සද්ධර්මයෙන් මගේ ජීවිතේ පෝෂණය කරගන්නට ඕනේ. මේ උතුම් ආර්ය සත්‍ය අවබෝධ කරගන්නට යම් වූ ආකාරයේ වෙහෙසක් මහන්සියක් මන් දරන්නට ඕනේ කියන අදහස ඔබට ජීවිතේ දැනින්න ඕනේ. යම් වූ මොහොතක පින්වත්නි ඔබට මේ මනුෂ්‍ය ජීවිතේ සුවපහසුව ගෙවන ඔබට ප්‍රත්‍යක්ෂ වශයෙන් දැනගන්නට ලැබුණොත් අද මැරුණොත් එහෙම නැත්නම් හෙට මැරුණොත් ඔබ ඒ ෂණේම ඔබ ගිහිල්ලා උපදිනවා කියලා ඔබට දැනගන්නට ලැබුණොත් പ്രേත ලෝකේ තිරිසන් ලෝකේ ඔබට මහා බයක් දැනේ. ඔබට මහා භයංකාර ස්වභාවයක් දැනේ හැඟෙයි. නමුත් ඔබට ඒක තේරෙන්නේ නැහැ. නමුත් ඔබට එහෙම හිතෙන්නේ නැහැ. ඇයි ඒ? අපි මේ ජීවිතයේ ස්වභාවය මේ සසරේ ස්වභාවය පිළිබඳව සිතන්නේ නැති නිසා. බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළ මේ සංසාර ගමනේ භයංකාර භාවය පිළිබඳව අපි හිතන්නේ නැති නිසා පින්වත්නි. අපි සිත කය වචනේ භාවිතා කරලා රැස් කරන කර්මයන් යම් මොහොතක හෝ අපිට ආපහු විපාක ලැබෙනවා කියලා නිරන්තරයෙන්ම සිහි කරනවා නම් ඔබ කවදාවත් තමන්ගේ ජීවිතය තුළ වැරදි දේ කරන්නේ නැහැ. තවත් සතෙකුගේ ජීවිතය විනාශ කරන්නේ නැහැ. ඔබ සොරකමේ යෙදෙන්නේ නැහැ. ඔබ වැරදි කාමසේවනයේ යෙදෙන්නේ නැහැ. ඔබ බොරු කියන්නේ නැහැ පින්වත්නි. ඔබ මද්ද්‍රව්‍ය භාවිතා කරන්නේ නැහැ. නමුත් මේ සසරේ ස්වභාවය, මේ කර්මයේ ස්වභාවය ඔබ නොදන්නා නිසා, ඔබ ඉගෙන නොගත් නිසා, ශ්‍රී සද්ධර්මයෙන් නොඇසූ නිසා, ඇසූ ශ්‍රී සද්ධර්මයෙන් තමන්ගේ ජීවිතයට යම් කරුණක් ගලපා නොගත්ත නිසා නැවත නැවතත් ඒ දුකටපත් වෙන ඒ කර්ම තමන්ගේ සිත කය වචනේ පාවිච්චි කරලා ඔබ කරනවා. පින්වත්නි මතක තියාගන්න හොඳට. කල්යාණ මිත්‍රයා හැමදාම මේ ලෝකේ නැහැ. කල්යාණ මිත්‍රයෙක්ගෙන් ශ්‍රී සද්ධර්මය අහනවා කියන කාරණේ ඔබට හැමදාම ලැබෙන්නේ නැහැ. මේ ලෝකේ වැඩි කාලයක් බුදුවරුන් නැති කාල තිබුණේ. කල්ප ගණන් බුදුවරු නැහැ. එවැනි යුගයක බුද්ධ කියන වචනේවත් අහන්නට ලැබෙන්නේ නැහැ පින්වත්නි. අතිශයින් කලාතුරකින් මනුෂ්‍ය ජීවිතයක් ලැබිච්ච ඔබට බුදුරජාණන් වහන්සේ නමක් පහළ වෙලා උතුම් ශ්‍රී සද්ධර්මය දේශනා කරලා ඒ ශ්‍රී සද්ධර්මය අහන්නට පැහැදිලි කර කියලා දෙන කල්යාණ මිත්‍රයෙක් හම්බෙච්ච යුගයක ඔබ එයින් ප්‍රයෝජන ගන්න ඕනි. මේ දුකින් ගැලවෙන්නට ඕනි කියන අදහසක් ඔබට තිබෙන්නට ඕනි. ඒ නිසා පින්වත්නි හොඳට සිහිය තබා ගන්නට තමන්ගේ ජීවිතය බොහොම පරිස්සමින් ගෙවනවා. සිත කය වචනේ සංවර කරගෙන මේ ජීවිතය ගෙවනවා. මේ දුක් සහිත සසරින් ඈතර වෙන්නට මමත් උත්සාහ කරනවා කියලා. මේ දහම් පදයක් ඔබගේ සවනතට වැටෙනකොට ඔබගේ ජීවිතය සූපත් වෙනවා පින්වත්නි. දහම් පදයක් ඔබගේ සවනතට වැටෙනකොට ඔබගේ සසර ගමනට සැපේ පිණිස හේතු වෙනවා. ඒ නිසා මේ අහන ලද දහම් කාරණා ඔබට මේ ජීවිතයටත් සසර පුරාවටමත් ඔබගේ රැකවරණ යහපත පිණිස පවතිනවා. ඒ නිසා ඔබ සියලු දෙනාටම ඒතුම් චතුරාර්ය සත්‍ය ධර්මයේ අවබෝධ කරගන්නට මේ රැස් කරගත්තා වූ පින් උපකාර වෙනවා. අද ඔබ ඉගෙන ගත්තා පින්වත්නි මේ ආර්ය සත්‍ය බුදුරජාණන් වහන්සේ විසින් දේශනා කරන ලද ආර්ය සත්‍ය කුමක්ද කියලා. මේ දුක් සහිත සංසාරයේ මේ සත්‍යය ගමන් කරන්නේ ඇයි කියන කාරණාව පිළිබඳව ඇහුවාද? මේ මනුෂ්‍ය ජීවිතයක පවතින දුර්ලභ බව, එහි වටිනාකම ඔබට අද තේරුම් ගන්නට පුළුවන් වෙන්න ඇති. මේ ජීවිතය තුළ සිත කය වචනේ සංවර කරගෙන ආර්ය සත්‍ය අවබෝධ කරගන්නවා නම් යම් කෙනෙක් මේ මනුෂ්‍ය ජීවිතයක් තුළ ලබන්නට තියෙන ඒ මහා පරම ලාභයයි කියලා ඔබට හැඟෙන්නට ඇති. ඒ නිසා පින්වත්නි ඔබ සියලු දෙනාට මේ උතුම් වූ චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගන්නට වාසනාව ලැබේවා. සාදු සාදු සාදු. පින්වත්නි අද දවසේ ලක්විරු දායකත්ව ධර්ම දේශනාව සඳහා බැතිබර අනුග්‍රාහක දායකත්වයේ දැරුවේ අංක 187න් 1 බෝකුන්දර පිළියන්දල යන ලිපිණියේ පදිංචි චන්ද්‍රරත්න විදුමිනි අල්විස් සහ සසංකා අල්විස් යන
පින්නතුන් විසින් බොහෝ දෙනාට ධර්මය අහන්නට සලස්වලා ඒ පින්නතුන් අද දවසේ තමන්ගේ ජීවිතවලට අප්‍රමාණ පුණ්‍ය ධර්මයන් රැස් කරගත්තා. විශේෂයෙන්ම මේ පින්නතුන් අපේක්ෂා කළා 2022 ජූනි මාස 16 වන දින එනම් මීට මාසකට පෙර මේ පරලෝකීය අනුලා ලියනගේ මෑණියන්ට පින් අනුමෝදන් කිරීම. පින්වත්නි අපි රැස් කරගත්තා වූ සියලු පුණ්‍ය ධර්මයන් මුලින්ම සක්දෙවිඳුන් සතරවරන් දෙවියන් 38ක් සෙන්පති දෙවිවරුන්ට අනුමෝදන් කරනවා. ප්‍රදේශවාසී පළාත්වාසී සියලු දෙවියෝද පින් කැමති සියලුම දෙවියෝද මේ පින් අනුමෝදන් වෙත්වා. දෙවියන්ටත් උතුම් වූ චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගන්නට මේ සියලු පුණ්‍ය ධර්මයන් හේතුපකාර වේවා. ඒ වගේම පින්වත්නි අපිට මේ උතුම් ධර්මය කියලා දෙන අපගේ කල්යාණ මිත්‍ර පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට මේ පින් අනුමෝදන් කරනවා. අපගේ ගුරුදේවයන් වහන්සේ නිදුක් වේවා, නිරෝගී වේවා, සුවපත් වේවා, දීර්ඝායුෂ ලැබෙත්වා. උතුම් වූ චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගන්නට වාසනාව ලැබේවා. සාදු සාදු සාදු. ඒ වගේම මහමෙවුනා වාසී, රටවාසී, ලෝකවාසී සියලුම සිල් ගුණදම් පුරන පින්වත් ස්වාමින් වහන්සේලාට මේ පින් අනුමෝදන් වෙත්වා. අනගාരികා මෑණියන් වහන්සේලාට පැවිදි අපේක්ෂක සියලුම දූපතුන්ට මේ පින් අනුමෝදන් වේවා. ශ්‍රද්ධා කාර්ය මණ්ඩලයේ සියලු දෙනාටත් මේ පින් අනුමෝදන් කරනවා. ඒ සියලු දෙනා නිදුක් වේවා, නිරෝගී වේවා, සුවපත් වේවා, දීර්ඝායුෂ ලැබෙත්වා. උතුම් වූ චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගන්නට වාසනාව ලැබේවා. සාදු සාදු සාදු. දායකත්වයේ දරුව සියලුම පින්වතුන්ගේ නමින්, නන් අයුරින් උදව්පකාර කළ සියලු දෙනාගේම නමින් අනන්ත සසර පුරාවටම මේ පරලෝකීය සියලු දෙනාට මේ පින් අනුමෝදන් වෙත්වා. ඒ සියලු දෙනාගේ පරලෝ ජීවිත සුවපත් වෙත්වා, සුවපත් වෙත්වා. ඒ සියලු දෙනාටම උතුම් වූ චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගන්නට මේ සියලු පුණ්‍ය ධර්මයන් උපකාර වේවා. සාදු සාදු සාදු. ඒ වගේම විශේෂයෙන් 2022 ජූනි මාස 16 වන දින මිට මාසකට පෙර 66 වන වියේදී මේ පරලොව ගිය අනුලා ලියනගේ මෑණියන්ට මේ පින් අනුමෝදන් කරනවා. ඒ මෑණියන්ගේ පරලොව ජීවිතය සුවපත් වේවා, සුවපත් වේවා. ඒ මෑණියන්ටත් නුදුරු භවයකදීම උතුම් වූ චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගෙන මේ දුක් සහිත සංසාර ගමනින් අත් මිදෙන්නට මේ අප රැස් කරගත් ආ වූ සියලු පුණ්‍ය ධර්මයන් හේතුපකාර වේවා. ඒ වගේම සුජීවත්ව සිටින චන්ද්‍රරත්න මහතා ඇතුළු පවුලේ සියලු දෙනාට මේ පින් අනුමෝදන් කරනවා. දායකත්වයේ දරුව සියලු දෙනාට, එම පවුල්වල සියලු දෙනාට, ඒ වගේම නන් අයුරින් උදව්පකාර කළ සියලුම පින්වතුන්ට මේ පින් අනුමෝදන් කරනවා. ඒ සියලු දෙනාගේ මෙලොව ජීවිතයේ සුවපත් වේවා, සුවපත් වේවා, දීර්ඝායුෂ සැලසේවා, කල්යාණ මිත්‍ර සම්පත්තිය සැලසේවා. උතුම් වූ ආර්ය සත්‍ය අවබෝධ කරගන්නට වාසනාව සැලසේවා. ශ්‍රද්ධා මාසික ධර්මදාන සමාජිකයින්ටත් මේ පින් අනුමෝදන් කරනවා. ඒ සියලු දෙනාටත් තමන්ගේ ජීවිත සුවපත් කරගන්නට, කායික මානසික පීඩා දුක් දුරු කරගන්නට, කල්යාණ මිත්‍ර සේවනය ලබන්නට මේ සියලු පුණ්‍ය ධර්මයන් උපකාර වේවා. සියලු දෙනාටම තෙරුවන් සරණයි. නමෝ බුද්ධාය.